ලෝකයේ එකම තැන පසේ බුදු මහා විහාරය මාලබේ. අනිවාර්යයෙන්ම ගියපු නැති කෙනෙක් ඉන්නවා නම් යන්න ඕන තැන. නිදහසේ වැඳ පුදා භාවනා කරන්න හොඳම තැනක්. ඒ කියන්නේ ගෙවල් දවස්වල නැතුව සප්‍ර දවසක යනවා නම් නිදහසේ වැඳ පුදා ගන්න පුළුවන් සති දවස් වලට. පෝය දවස් වලට එහෙම සෙනඟ ඉන්නවා. යන්න ඕන තැනක් තමයි පසේ බුදු මහා විහාරය මාලබේ. ලෝකෙටම එකයි. ලෝකෙම එකම තැන. මාළඹේ පසේ බුදු විහාරය. ගියපු නැති කෙනෙක් වැඳ පුදා ගන්න කැමති කෙනෙක් ගිහිල්ලා නැත්තම් අනිවාර්යෙන්ම යන්න.